ඔන්න අරුණ බලන්න අද සීදේවිලා ගෙදර මේ මීයෙක් අහු වෙලා අපි යව නිදහස් කරන්න යනවා. අන්න ඒක පොසත් බලන්න. කරන්නේ මියාඩුව. මියාඩුව අපි. එයාට කන්න බොන්න ඔක්කොම දීලා දැන් අරින්න පා කාර් එක ඇතුළේ දුවයි. අරින්න බෑ. අන්න ඉන්නවා සීදේවිගේ මී පැටියා. මැටි. මියාව්. මියාව්. බස් ස්නෝබෝල් පැංගිලි දාන්න හපයි. හයිද? දෙමින් තිබ්බ මියාඩුව සීදේවිගේ. කාලා බිල දැන් සැපේ ඉන්න දැන් ගෙදර. මෙයා පව් කිව්වට පව්ත් නෑ ඉතින්. ඇයි? මගේ අර පැලේ මං අර හાર્ට් එකක් දාන. ඔව් කාලා තිබ්බද? ඒක කාලා යා. බොන්සයි පැසෙද? ඒක වැටිලා තියෙන්නේ දැන්. මේ ගෙදර යා. කාර් එක ඇතුලකෝ? කාර් එකද මම මේ පැත්තෙන් තිබ්බා. එන ගයිස් අපි යනවා අපේ පුංචි මී පැටියව නිදහස් කරන්න. වෙන බලමු මෙයා කොයි විදිහටද අපිට අවසන් සමදීව දෙන්නේ කියලා අපි යම් බලන්න. චොක් ගලපන්. චොක් ගලපන මිසී දෙවිගේ මුණ්ඩ තමයි මම කෙලින්ම දාන්නේ. එතන අපි බලමු කියලා මේ පැටියව දාන්නේ කොහෙටද කියලා. අපි කොහේ හරි පාරකින් දාමයි දාන්නේ. ඉතින් එයා ආපහු එයි. කැම තියෙන කැම බීම තියෙන තරගින් ගන්න. කැම තියෙනවනේ. අනේ අපි ආර්ථික මැද්දස් දාන කියලා අපි හැම මිනිස්සු දැක්කොත් එළවයි දාන්න මීයෝ ගෙනල්ලා දානවා කියලා. අනේ මම බලන්න එයා ඉන්න හැටි. එන්න තිනවා කින් ඉර රතේ. අනේ මේ තඩි හරකේ මුද කුළු හරක කියන්නේ ගොනා උඩ තමයි ගොනා කියන්නේ අර තින් මොල්ලිය අන්න ඉන්න ගොනා අනේ කැම කන්න ඇවිල්ලා ඉන්නේ අරන් දෙවද බයිස් කෙඩිය හා උකයිද දැන් අරන් දෙල බලමු අනේ ලොකු එකේ උකයිද දැන් හැබැයි අපිව ඔයින් බබි නිකන් අරන් දෙල බලලේ අනේ මටත් එන්න ඕනේ ඉතින් අරන් දෙල බලමු බලාගෙන කාර් එක හප්පේ යුගෙන්ගේ තඩි හරකේ තහරගනේ ගොනා ලොකු කොනේ ඔයාව බලන්න එන්නම් අත ලොකු හලකෙක් ඉන්නවා ගොනේ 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 කිව් නෑ මියාලු ආව මින් අපි ගිහිල්ලා හරක් යාලු බල අගොනාලු ගොංගයා අපි ගොරාට කන්න දෙන්න එලා යන්නේ හලෝ මට බයයි එයා බලන් ඉන්නේ මම අනිනව දැන්නේ අන්න කෑම අන්නේ හලෝ පුවෙකුත් තින්න අපි සීතේවිට ගියක් බලමු. ඔය එකක් දෙන්න. මට අනින්නේ නෑනේ. ඔය එකක් දෙන්නකො. වා දෙන්න ඔය එක. වා දෙන්න වා දෙන්න. ආ. පියානෝ බයි බයි පියානෝ අනින්න එපා මට එන්නයන් එන්නයන් අනී ඕනේ මොනාට කන්නත් දැම්ම කොහම හරි ඔන්න පාන් ගාතරත්ද කොහෙදනේ පාන් නතරුගේ බඩටත් මදි ඕක නින මියාලුවට කන්න තමයි අපි දැන් මු දුන්නේ නැත්තේ. එයාට කන්න දීලා අපේ අම්මා. කන්න දීලා ගලන්ගේ අම්මා. අපේ නයන් මියාලුව. යාගේ වාස භූමිය. මම හෙහෙ බැලුවා මට පස්සේ තම කපලා උනේ මම රතු පාරෙන් නම් ඉන්නේ කියලා.
අපි අන්ද මියානුව මෙයාගේ වාසභූමියට ගිහිල්ලා අතාරින්න. මෙයා අර්ථිකේ පැත්තෙන් දැල්ල ඇවිල්ලා තියෙන්නේ. කවුද කියන්නේ? ඒ ආන්ටි කියුවේ. ඒක උනාද? ඕ ඒගොල්ලන්ට අවේ රංචුවක් ඉන්නවලු. නැන් ගයිස් අපි යන් මියානුව අතාරින්න. යාළුවනේ අපි ආවා අපේ මී පැංචව නිදහස් කරන්න යාගේ වාසභූමියට. ඔන්න එයා ඉන්න වෙලාවක ඉන්න අඩිය දුවනවලි. ගන්න ගන්න දැන්. බලන්න මිනිස්සු නෑනේ වටේ. මේක දැන් මිෂන් එකක් වනේ. කවුරුත් නෑනේ බබි. නෑනේ බලාගෙන අතුලට වැටෙයි. Bye. දැක්කනේ ඔන්න රත්මලාන ආර්ථික මධ්‍යස්ථානේ ඔවර කඩේ කරනවන මීයෝගේ කරදරන මෙයා තමයි හැමදේරම් පරි. මෙයා තමයි මේ අයිඩියා එක දුන්නා ආර්ථිකයට ගිහින් දාම මේ කෑම බීම දිනන මීයට කන්න කියලා. මෙයා වල්ල ගන්නද? ඔයා තමයි. ඔයතර අද අපි පොයදාසේ පිනක් කරගත්තලු. අද පින් වැඩ දෙකක් කරගත්තා. ගොනෙට්ට කන්නද? ගොන්නාම් ගියේ ගොනේ. අද ගොන්න දෙන්න කියලා තව ගොනෙට්ට කන්න දුන්නා. හරි අල්ලන්න. දැන් අපි යන්න ඕනේ වාහනේ හොදගන්න යන්න ඕනේ. මේක නෙවෙයි හොදන්න යදන්. මේ අපේ ඩිෆෙන්ඩර් එක හොදගන්න යන්න ඕනේ. මොකද දන්සල් අප්ප හැමතැනම අපි ගිහිල්ලා ඉස්ක්‍රීම් දන්සල් ගියා. මේ තව ඊට පස්සේ කොහොම පැත්තට ගියා. ඉතින් මේ දන්සල් වලට වැඩි අපිට යන්න සෙට් උනේ නැහැ. මොකද පොලිම් ඊට පස්සේ අපි පොලිමේ ඉඳලා අන්දිමට පොලිමේ ඉන්නකොට ඉවරයි කියලා දන්සල්. ඉතින් ඊට පස්සේ අපිට වුණා ගිහිල්ලා පොලිමේවත් තිබ්බේ නැහැ. ආ මොනවද කියන්නේ? නෑ මොකොත් නෑ. ඊට පස්සේ අපිට වුණේ සල්ලි දීලා රැට කන්න. අද කොමරි මම මිෂන් නැ පොඩි ප්ලෑන් එකක් ගාලා දින්න. අද ඩිෆෙන්ඩර් තියෙනවා. අද මාව කපල යනවා. අද සීදීවේ කපලමයි යන්නේ යාළුවොත් එක්ක. ඉතින් යාළුවනේ අපි දැන් ඔන්න ඇවිල්ලා ඉන්නේ කේසෝන් එකේ කා වොෂ් එකට. ඉතින් මෙතනට ආවා මගේ ඩිෆෙන්ඩ් එක හොදගන්න. මොකද මේ දවස්වල සෑහෙන වැස්ස නිසා සෑහෙන මඩ ගෑවිලා තියෙනවා ඩිෆෙන්ඩ් එකේ. ඉතින් අපි ඔන්න ඇවිල්ලා ඉන්නේ කා වොෂ් එකට වාහනේ වොෂ් කරගන්න. ඉතින් ওই වෙලාවේ සීදේවි මගේ ෆෝන් එකට කරලා තිබ්බ දේ පොඩ්ඩක් බලන්නකෝ යාළුවනේ. මොනවද වීඩියෝ කරන්නේ? කියනවාගේ සිරිත කතා කරන්නේ. හේ සිරි මූ වැඩ කරන්නේ නැව බිමේ කටහඬ නෑ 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 ඔව් මං කතා කරන්නේ. හේ සිරි ඔයා කියන්නේ බලන්න. හේ සිරි හේ සිරි අර දැක්කනේ ඔය මට කතා කරන්නේ මට අවනත වියා නෑ නහතර දෙන්න මට. මම මුකුත් කරේ නෑ. ඔය ඔයාගේ ෆෝන් එකනේ. මං දන්නේ නෑ මොකක් කරේ. මම මුකුත් කරලා නැහැ. සිරි ඔයාගේ ෆෝන් එකේ මගේ මේක දාලත් නැහනේ. ඕ කට්ට ඇටි යම්බබි. ඉතින් යාළුවනේ ඔන්න අපි යන් ටේසෝන් එකට ඇවිල්ලා ඉන්නේ. පොඩ්ඩේ පොඩ්ඩ හදාගන්න බබි. නාවා මෙයා නාලා දින්නේ. අපි යනවා නේද ටේසෝන් එකට කාර් එක වාහනේ දැම්ම අතන්ට පොෂ් කරන්න. අපි යන් එනවා. අය නෑනේ ශීපිගේ මයිල් අඩුයි. ඔන්න ගත්තා අපේ ශීබීට මං ගත්තා. එයාට ෂැම්පු එකක් ගත්තා. තව ස්නෝබෝල්ට මෙයාගේ පූසි ආඩුවට ගත්තා. තව කෑම එකක්. පූසෙක් වුණාට ඌකන්නේ බලු කෑම. මෙයා ඉන්න ගාෆිල්ඩ් තින්න. මෙයා තනියම අරගෙන අප්ප මට නෑ. අර පැකට් එකෙන් බගි. ඕක හරි මේක හරි මොකක් හරි එකක් ගන්න. හොඳට සුවඳ එක මේක හරි මේක කියේ තුන් සිසන් දෙකක් ගන්න.
ඉතින් ඔන්න වාහනයට එයා ප්‍රශ්න දෙකක් ගත්තා, තව ශීවිට ශැම්පු ගත්තා, ස්නෝබෝලට කන්න කෑම ගත්තා, ටිපිටික් ගත්තා, ඉතින් ගොඩක් දේවල් ගත්තා. ඉතින් ඔය බඩු ටික අරගෙන එළියට ආවට පස්සේ සීදේවි මට එළියට ආවට පස්සේ මැජික් කෝන් එකක් අරගෙන දුන්නා. අනේ බලන්න සීදේවි කොච්චර නම් මට ආදරෙයිද කියලා. එයා හිතනම තමයි මට මේ මැජික් කෝන් එක අරන් දුන්නේ. මැජික් කෝන් අරන් දෙන එක දැන් සීදේවි පුරුද්දකට අරන් තින්නේ යාළුවනේ. ගයිස් අනේ හොදන ගමන් තියෙන්නේ. සීදේවි නින්නේ කියලා මම බලන්නේ වත් වතුරද? අයිනේ මාඩේ මග මෝඩයා වැඩ අතන්ට යා මඩ ගහ වීදි මොඩ ගහ. ඉතින් යාළුවනේ ඔන්න අපි වාහනේ තෝදගත්තා. අම්ම සීදේ මට මොනවද අපි මැජික් කෝන් එකක් ගත්තා, තව ටිපිටිප් ගත්තා, තව ස්නෝබෝල් වල කන්න ගත්තා. අපි තව මොනවද කරේ? මී යාළු එක්ක අපි නිදහස් කරා. තව ගොනෙට් ගොනා ගොනා අපි ගොනාට කන්න දැම්ම. අද අද ඕක තමයි අද බ්ලොග් එකේ උනේ. ඉතින් තව ලස්සන බ්ලොග් එකකින් අපි හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමට ඉන්න කියලා අපි කියනවා. එහෙනම් හැමෝටම ජය වේවා. බයි කියන්න. Bye.